හයවන පරිච්ඡේදය. එවිට සමිධානන් වහන්සේ මෝසෙස් අමතා මා පාරාවෝ හට කරන්න යනදී නුඹට දැන් පෙනෙනු ඇත. බාහුබලයෙන් ඔවුන්ට පිටවී යන්න ඉඩහරින ලෙසත් බාහුබලයෙන් සිය රටින් පිටමං කරන ලෙසත් ඔහුට බලකරමියයි වදාළ සේක. මෝසෙසුන් ලැබීම. දෙවියන් වහන්සේ මෝසෙස්ට කතාකොට මෙසේ වදාළ සේක. මම සමිධානන් වහන්සේය. මම ආබ්‍රහම්ටද ඊසාක්ටද ජාකොබ්ටද සර්ව පරාක්‍රම දෙවියන් වහන්සේ මෙන් ප්‍රකාශ වූයෙමි. එහෙත් මම සමිධානන් වහන්සේ යන නාමයෙන් ඔවුන් හට ප්‍රකාශ නොවූයෙමි. මමද ඔවුන් කලක් විදේශීන්ව විසූ කානාන් දේශය ඔවුන්ට දීමට ඔවුන් සමග ගිවිසුමක් පිහිටුවා ගතිමි. තවද මිස්රවාසීන් විසින් වහල් බැම්මෙන් බැඳගන්නා ලද ඊශ්‍රායෙල් ජනතාවගේ සුසුම් ලෑමට සවන් දී මාගේ කිවිසුමසේ කෙලිමි. එබැවින් නුඹ ඊශ්‍රායෙල් ජනතාවට කතා කොට මම වනාහි සමිධානන් වහන්සේය. මිස්රවාසීන් නුඹලා පිටපටවා ඇති බරපතල වැඩවලින් නුඹලා මුදා ඔවුන්ගේ වහල් සෙවයෙන් නිදහස් කොට මාගේ හස්තය දිග කොට දරුණු ලෙස ඔවුන්ට දඬුවම් දෙමින් මම නුඹලා ගලපා ගන්නෙමි. තවද මාගේම සෙනගමින් නුඹලා බාරගෙන මම නුඹලාගේ දෙවියන් වහන්සේ වන්නෙමි. මිස්ර වාසීන්ගේ බර වැඩවලින් නුඹලා මුදන නුඹලාගේ දෙවි සමිධානන් වහන්සේ මා බව නුඹලා එවිට දැනගන්නහුය. පසුව ආබ්‍රහම්ටද ඊසාක්ටද ජාකොබ්ටද දෙන ලෙස මා දෙව්ල දේශයට මම නුඹලා ගෙනෙන්නෙමි. මම එය නුඹලාට උරුම කොට දෙන්නෙමි. සමිධානන් වහන්සේ මම වෙමි කියන්න. මෝසෙස් මෙසේ ඊශ්‍රායෙල් ජනතාවට කී නමුත් ඔවුන්ගේ දැඩි සිත් වේදනාව හා දරුණු වහල්කම නිසා ඔවුහු ඔහුට සවන් නුදුන්හ. එවිට සමිධානන් වහන්සේ මෝසෙස්ට කතා කොට නුඹ මිසරයේ රජවන පාරාවෝ වෙත ගොස් ඔහුගේ රටින් පිටවී යන්න ඊශ්‍රායෙල් ජනතාවට අවසර දෙන්න කියා කියන්නයි වදාළ සේක. එවිට මෝසෙස් සමිධානන් වහන්සේට කතා කොට බලන්න ඊශ්‍රායෙල් ජනයා මට සවන් දෙන්නේ නැත්නම් කතාවෙහි චතුරත්වයක් නැති මට පාරාවෝ කෙසේ සවන් දෙන්නේ දැයි විචාලේය. එවිට ඊශ්‍රායෙල් ජනතාව මිස්ර දේශයෙන් පිටතට ගෙන යන ලෙස සමිධානන් වහන්සේ තමන්ට නියම කළ බව ඊශ්‍රායෙල් ජනයාට හා මිස්රයේ රජවන පාරාවෝට දන්වන ලෙස උන්වහන්සේ මෝසෙස්ට හා ආරෝන්ට අනකළ සේක. මෝසෙස් සහ ආරෝන්ගේ පෙළපත්. පහත දැක්වෙනුයේ ඔවුන්ගේ පිය පෙළපත්වල ප්‍රධානීහුය. ජාකොබ්ගේ කුළුඳුලා වූ රූබන්ගේ පුත්‍රයෝ නම් හනොක්, පල්ලු, හෙශ්රොන් සහ කර්මීය. මොහු රූබන්ගේ පෙළන්තියට අයිති වූවෝ වෙති. සිමියොන්ගේ පුත්‍රයෝ නම් ජෙමුවෙල්, ජාමින්, ඔහද්, ජාකීන්, ෂොහර් සහ කානානීයේ ස්ත්‍රියකගේ පුත්‍ර වූ ශාවුල්ය. මොහු සිමියොන්ගේ පෙළන්තියට අයිති වූවෝ වෙති. තමන්ගේ පරම්පරා අනුව ලෙවීගේ පුත්‍රයන්ගේ නාම මෙසේය. ගෙරුෂොන්, කොහාත් සහ මෙරාරිය. ලෙවී අවුරුදු 137ක් ජීවත් විය. ඔවුන්ගේ පෙළපත් අනුව ගෙරුෂොන්ගේ පුත්‍රයෝ නම් ලිබ්නි සහ ශිමෙය්ය. කොහාත්ගේ පුත්‍රයෝ නම් අම්රාම්, ඉශ්හාර්, හෙබ්‍රොන් සහ උෂියෙල්ය. කොහාත් අවුරුදු 133ක් ජීවත් විය. මෙරාරිගේ පුත්‍රයෝ නම් මාලී සහ මුෂීය. ඔවුන්ගේ පරම්පරා අනුව ලෙවීගේ පෙළපත් මේවාය. තවද අම්රාම් තම පියාගේ සොහොයුරිය වූ ජොකෙබෙද් බිරිඳ කොට සරණ පාවා ගත්තේය. ඔහුට දාව ආරොන් සහ මෝසෙස් ලැබුවාය. අම්රාම් අවුරුදු 137ක් ජීවත් විය. ඉශ්හාර්ගේ පුත්‍රයෝ නම් හෝරා, නෙපෙක් සහ ශික්‍රිය. උෂියෙල්ගේ පුත්‍රයෝ නම් මිෂායෙල්, එල්ෂාපාන් සහ සිත්‍රීය. ආරොන් අම්මිනාදබ්ගේ දුව වූ නාෂොන්ගේ සහෝදරිය වූ එලිෂබා බිරිඳ කොට සරණ පාවා ගත්තේය. ඇය ඔහුට දාව නාදාබ්, අබිහු, එලෙයාසර් සහ ඊතාමාර් ලැබුවාය. කෝරාගේ පුත්‍රයෝ නම් අස්සීර්, එල්කානා සහ අබියාසාප්ය. මොහු කෝරා ජාතිකයින්ගේ පෙළපත්ය. ආරෝන්ගේ පුත් එලෙයාසර් පුතියෙල්ගේ දුවක බිරිඳ කොට සරණ පාවා ගත්තේය. ඇය ඔහුට දාව පිනෙහාස් ලැබුවාය. මොහු තමන්ගේ පෙළපත් අනුව ලෙවී ජාතිකයින්ගේ පිය පෙළපත්වල ප්‍රධානීහුය. ඊශ්‍රායෙල් ජනතාව කණ්ඩායම් වශයෙන් මිස්ර දේශයෙන් පිටතට ගෙන යන්න කියා
සමිඳුරන් වහන්සේ කීවේ මේ ආරොන්ට සහ මෝසෙස්ටය. ඊශ්‍රායෙල් ජනතාව මිස්ර දේශයෙන් පිටතට ගෙනෙන පිණිස මිස්රයේ රජු පාරාවෝට කතා කළේ මේ මෝසෙස් සහ ආරොන්ය. මෝසෙස් නැවත කැඳවනු ලැබීම. සමිඳුරන් වහන්සේ මිස්ර දේශයේදී මෝසෙස්ට කතා කළ දවසේ උන්වහන්සේ ඔහුට වදාළේ මම සමිඳුරන් වහන්සේය. මා නුඹට වදාළ සියල්ල මිස්රයේ රජු වන පාරාවෝට දන්වන්න කියාය. එහෙත් මෝසෙස් සමිඳුරන් වහන්සේට කීවේ බලන්න මම කතාවෙහි දක්ෂයෙක් නොවෙමි. එසේනම් පාරාවෝ මට සවන් දෙන්නේ කුමටදැයි කියාය. 7 වන පරිච්ඡේදය. තවද සමිඳුරන් වහන්සේ මෝසෙස්ට කතා කොට මෙසේ වදාළසේක. බලන්න මම නුඹ පාරාවෝ ඉදිරියේ දෙවි කෙනෙකු මෙන් කරමි. නුඹේ සහෝදර වූ ආරොන් නුඹේ දිවසිවරයා වන්නේය. මා නුඹට අනකරන සියල්ල නුඹ ඔහුට කිව යුතුය. නුඹේ සහෝදර වන ආරොන්ද පාරාවෝට කතා කොට ඔහු ඊශ්‍රායෙල් ජනයා ඔහුගේ දේශයෙන් පිටත් කර යැවිය යුතුයයි කියන්න. මමද පාරාවෝගේ සිත දැඩිකොට මිස්ර දේශයේ මාගේ ලකුණ හා හාස්කම් බහුලව සිදු කරමි. එහෙත් පාරාවෝ නුඹට සවන් නොදෙන්නේය. එවිට මම මිස්රයෙහි මාගේ බාහුබලය පා එහි වාසීන්ට දරුණු දඬුවම් දී මාගේ සේනාවන්ද මාගේ සෙනගද වන ඊශ්‍රායෙල් ජනයා මිස්ර දේශයෙන් පිටතට ගෙනෙන්නෙමි. මිස්රයට විරුද්ධව මාගේ හස්තය දිගුකොට ඔවුන් අතරින් ඊශ්‍රායෙල් ජනයා පිටතට ගෙනෙන විට මා සමිඳුරන් වහන්සේ බව මිස්ර දේශවාසීහු දැනගන්නෝය. මෝසෙස් හා ආරොන් උන්වහන්සේ තමන්ට අනකල පරිදි ඉටු කළහ. ඔවුන් පාරාවෝ සමග කතා කරන කාලයේදී මෝසෙස්ගේ වයස අවුරුදු 80කි. ආරොන්ට අවුරුදු 83කි. ආරොන්ගේ සැරයටෙන් කළ හාස්කම්. තවද සමිඳුරන් වහන්සේ මෝසෙස්ට හා ආරොන්ට කතා කොට පාරාවෝ නුඹ අමතා සාක්ෂි වශයෙන් හාස්කම් පෑමට කීවොත් නුඹ ආරොන්ට කතා කොට ඔබේ සැරයටියගෙන ඒ සර්පයෙකු වෙන ලෙස පාරාවෝ ඉදිරියේ බිම දමන්න කියා කිව යුතුයයි වදාළසේක. එන්පසු මෝසෙස් සහ ආරොන්ද පාරාවෝ වෙත ගොස් සමිඳුරන් වහන්සේ අනකල ලෙස ඉටු කළහ. ආරොන් තම සැරයටිය පාරාවෝ සහ ඔහුගේ නිලධාරීන් ඉදිරියේ දැමූ විට එය සර්පයෙක් විය. එවිට පාරාවෝ ශාස්ත්‍රවන්තයන් හා අනවිනකාරයන් කැඳ වීය. මිස්රයේ ඒ ඉන්ද්‍රජාලිකයෝද තමන්ගේ ඇස් බැඳුම් වලින් එලිසම කළහ. ඔවුන් සෑම දෙනෙකුම තම තමන්ගේ සැරයටි බිම දැමූ විට ඒවා සර්පයෝ වූහ. ඒත් ආරොන්ගේ සැරයටිය ඔවුන්ගේ සැරයටි ගිල දැමීය. සමිඳුරන් වහන්සේ වදාළ ලෙස පාරාවෝගේ හිත දැඩි වූයෙන් ඔහු මෝසෙස් සහ ආරොන් කීවේ සැලකුවේ නැත. පළමුවන වසංගතය වතුර ලේවීම. සමිඳුරන් වහන්සේ මෝසෙස්ට කතා කොට පාරාවෝගේ සිත දැඩි වී ඇත. ඔහු සෙනඟට පිට වී යන්න අවසර නොදෙන්නේය. උදය කාලයේ පාරාවෝ ගඟට යන විට නුඹද ගම් යුරේ ඔහු පැමිණෙන තෙක් බලා සිටින්න. තවද සර්පයෙකු වූ සැරයටිය අතින් වැගෙන යන්න. නුඹ ඔහුට කතා කොට හේබ්‍රේවරුන්ගේ දෙවි සමිඳුරන් වහන්සේ මෙසේ කීමට ඔබ වෙත මා එවූසේක. එනම් මට පාලු කෙරෙහි වැඳුම් පිදුම් කරන පිණිස යන්න මාගේ සෙනඟට අවසර දෙන්න. එහෙත් පුදුමයකි මේ වනතෙක් ඔබ ඊට සවන් නොදුන්නේහිය. එබැවින් මෙන්න සමිඳුරන් වහන්සේගේ පණිවිඩය මේය. මා සමිඳුරන් වහන්සේ බව ඔබ මේ ලකුණින් දැනගන්නේහිය. එනම් බලන්න ගඟේ දියද මා අතේ ඇති සැරයටින් ගසමි. එවිට එහි වතුර ලේ වන්නේය. ගඟේ සිටින මසුන් මැරි ගඟින් දුකද හමනු ඇත. එබැවින් එහි වතුර බීමට මිස්ර වාසීහු ඉතා අප්‍රිය කරන්නෝයයි වදාළසේක. සමිඳුරන් වහන්සේ මෝසෙස් අමතමින් ආරොන්ට මෙසේ කියන්න. මිස්රයේ ගංගා ඇලතුල වැව් පොකුණු සියල්ලම ලේවලට හැරෙන පිණිස ඔබේ සැරයටිය අතටගෙන ජලය මත ඒ දිගු කරන්න. එවිට මුළු මිස්ර දේශය පුරා ඇති ලී බඳුන් වල මෙන්ම ගල් බඳුන් වලද ලේ ඇතිවන්නේ යයි වදාළසේක. මෝසෙස් සහ ආරොන් සමිඳුරන් වහන්සේ අනකල පරිදි කළහ. පාරාවෝ සහ ඔහුගේ නිලධාරීන් ඉදිරිපිට ඔහු සැරයටියෙන් ගඟේ ජලයට ගැසීය. ගඟේ ජලය සියල්ලද ලේවලට හැරිණි.
ගඟේ මාළුද මැරිණි. ගඟෙන් දුගද හමන්නට විය. මිස්ර දේශවාසීන්ට ඒ ජලය බීමට නොහැකි විය. තවද මුළු මිස්ර දේශය පුරාම ලේ ඇති විය. මිස්ර දේශයේ ඉන්ද්‍රජාලිකයෝද තමන්ගේ ඇස් බැඳුම් වලින් එලෙස කළහ. පාරාවෝගේ හිත දැඩි වූයෙන් සමිඳුරන් වහන්සේ වදාළ ලෙස ඔහු ඔවුන් කී දේ සැලකුවේ නැත. පාරාවෝද සිදු වූ දේ ගණන් නොගත්තෙන් හැරි ආපසු තම මාලිගාවට ගියේය. ගංගාවේ ජලය බීමට ඔවුන්ට නොහැකි වූ නිසා මිස්ර දේශවාසීහු සෑම දිනම වතුර බීම සඳහා ගඟ අසල වලවල් කැණුහ. තවද සමිඳුරන් වහන්සේ මෙලෙස ගඟේ දියට ගැසූ පසු දවස් 7ක් ගත විය. 8 වෙනි පරිච්ඡේදය දෙවන වසංගතය මැඩි උවදුර. එවිට සමිඳුරන් වහන්සේ මෝසෙස්ට කතා කොට පාරාවෝ වෙත ගොස් ඔහු අමතා සමිඳුරන් වහන්සේගේ පණිවිඩය මේය. මට බැඳුම් පිදුම් කරන මාගේ සෙනඟට යන්න අවසර දෙන්න. ඔබ ඔවුන්ට යන්න අවසර නොදුන්නොත් මෙන්න මම ඔබේ මුළු රටම මැඩි වසංගතයකින් පහර දෙමි. එවිට නයිල් ගඟ මැඩියන්ගෙන් පිරී ඉතිරී යන්නේය. මැඩියෝ එයින් පිට වී ඔබේ මාලිගාවටද ඔබේ යහන් ගබඩාවටද ඔබේ යහනටද ඔබේ නිලධාරීන්ගේ නිවාසවලටද ඔබේ සෙනඟ වෙතද ඔබේ උදුන්වලට හා පිටිබඳුන් වලටද පනින්නෝය. තවද උන් ඔබේ ඇඟටත් ඔබේ ජනතාවගේ හා සියලු නිලධාරීන්ගේ ඇඟටත් පනිනු ඇතැයි කියා කියන්නේයි වදාළසේක. උන් වහන්සේ මෝසෙස්ට කතා කොට මිස්ර දේශයෙහි මැඩියන් හටගන්න පිණිස ඒ ගංගා ඇලතුල පොකුණු මත ඔබේ සැරයටියගෙන අත දිගු කරන්න කියා ආරෝන්ට දන්වන්නයි වදාළසේක. ආරෝන් මිස්රයේ ජලය මත තම අත දිගු කළ විට මැඩියෝ මතු වී මිස්ර දේශය වසා ගත්හ. ඉන්ද්‍රජාලිකයෝද තමන්ගේ ඇස් බැඳුම් මගින් එලෙස කර මිස්ර දේශයෙහි මැඩියන් හටගන්නට සැලැස්සූහ. එවිට පාරාවෝ මෝසෙස් හා ආරෝන් කැඳවා මාගෙන්ද මාගේ සෙනගගෙන්ද මැඩියන් පහ කරන ලෙස සමිඳුරන් වහන්සේට යාඥා කරන්න. සමිඳුරන් වහන්සේට පුද පූජා ඔප්පු කරන පිණිස මම සෙනඟට යන්න අවසර දෙමියයි කීය. එවිට මෝසෙස් පාරාවෝට කතා කොට ඔබේ හා ඔබේ නිවෙස් වලින් මැඩියන් පහ කොට උන් ගංගාවේ පමණක් රඳවාලන පිණිස ඔබද ඔබේ නිලධාරීන් හා සෙනඟද වෙනුවෙන් මා යාඥා කළ යුතුද කියා මම ගෞරවපූර්වකව අයදිමි කීවේය. ඔහු පිළිතුරු දෙමින් හෙටයයි කී විට ඔබ කී ලෙස එසේ වනු ඇත. එවිට අපේ දෙවියන් වහන්සේ හා සමාන වෙන කිසි සමිඳුරන් වහන්සේ කෙනෙකු නැති බව ඔබ දැනගන්නෙහිය. මැඩියෝ ඔබෙන් හා ඔබේ නිවාසවලින්ද ඔබේ නිලධාරීන්ගේ හා සෙනගගෙන්ද ඉවත්ව ගොස් ගංගාවෙහි පමණක් සිටිනු ඇතැයි කීය. එන්පසු මෝසෙස් හා ආරෝන් පාරාවෝ වෙතින් නික්ම ගියහ. මෝසෙස් පාරාවෝට පීඩා කිරීමට සැලසූ මැඩියන් ගැන සමිඳුරන් වහන්සේට යාඥා කළේය. මෝසෙස් සිල්ලූ පරිදි උන්වහන්සේ ඉටු කළ සේක. ගෙවලද ගෙමිදුල්වලද කෙත්වලද සිටි මැඩියෝ මැරුණාහ. උන් එකතු කොට ගොඩ ගැසූ කල මුළු රටම දුගඳ විය. ඒත් සහනයක් ලැබුණු බව පාරාවෝ දුටු විට සමිඳුරන් වහන්සේ කලින් කී ලෙසම ඔහු තම සිත දැඩි කොට මෝසෙස් හා ආරෝන් කී දේ සැලකුවේ නැත. තුන්වන වසංගතය කිනිතුළු උවදුර. තවද සමිඳුරන් වහන්සේ මෝසෙස්ට කතා කොට නොඹේ සැරයටිය දිගු කොට පොළවේ දූවිල්ලට ගසන්න. එවිට මුළු මිස්ර දේශය පුරා ඇති දූවිල්ල කිනිතුල්ලන් බවට හැරෙනු ඇත කියා ආරෝන්ට දන්වන්නයි වදාළසේක. ඔහු එසේ කළහ. ආරෝන් සැරයටියගෙන අත දිගු කොට එයින් පොළවේ දූවිල්ලට ගැසූ විට ඒවා මිනිසාගේ සහ මුර්ගයාගේ ඇඟේ වසන කිනිතුල්ලන් බවට පත්විය. මුළු මිස්ර දේශය පුරා පොළවේ සියලු දූවිල්ල කිනිතුල්ලන් බවට පත්විය. එවිට ඉන්ද්‍රජාලිකයන්ද තමන්ගේ ඇස් බැඳුම් මගින් කිනිතුල්ලන් හටගැන්වීමට වෙරදැරූ නමුත් ඔවුහු ඊට අපොහොසත් වූහ. මෙලෙස මිනිසා පිට හා මුර්ගයන් පිටත් කිනිතුල්ලෝ බෝ වූහ. ඉන්ද්‍රජාලිකයින් පාරාවෝට කතා කොට මේ දෙවියන් වහන්සේගේ ක්‍රියාවකී කී නමුත් සමිඳුරන් වහන්සේ වදාළ පරිදි ඔහු තම සිත දැඩි කරගෙන ඔවුන් කී දේ සැලකුවේ නැත. හතරවන වසංගතය මැසි උවදුර. සමිඳුරන් වහන්සේ මෝසෙස්ට කතා කොට අලුයම නැගිට පාරාවෝ ගංගාව බලා එන වේලාවේදී
ඔහු හමුවීමට ගොස් සමිඳනන් වහන්සේගේ පණිවිඩය මේ යයි කියන්න. මට බැඳුම් පෙදුම් කරන පිණිස යන්නට මාගේ සෙනගට අවසර දෙන්න. මාගේ සෙනගට යන්න ඔබ අවසර නොදෙන්නේ නම් බලන්න. මම මැසිරංචු රංචු ඔබ පිටද ඔබේ නිලධාරීන් හා ජනයා පිටද ගෙවලටද එවන්නෙමි. ඇවිට මිස්රවාසීන්ගේ ගෙවල්ද ඔවුන් සිටින භූමියද මැසිරංචු වලින් පිරී යනු ඇත. එහෙත් දෙදින මාගේ සෙනග පදිංචි වී සිටින ගෝෂන් ප්‍රදේශය වෙන් කරමි. එහිනම් මැසිරංචු නොසිටිනු ඇත. මා එසේ කරන්නේ මෙහි පිට වැඩ සිටින සමිඳුරන් වහන්සේ මා බව ඔබ දැනගන්නා පිණිසය. තවද මාගේ සෙනග හා ඔබේ සෙනග අතර වෙනසක් කරමි. මේ හාස්කම හෙට සිදුවන්නේ යයි වදාළසේක. සමිඳුරන් වහන්සේ එලෙසම කළසේක. පාරාවෝගේ මාලිගාවටද ඔහුගේ නිලධාරීන්ගේ ගෙවලටද මුළු මිස්ර දේශය හැම තැනටද මැස්සෝ විශාල රංචු පිටින් පැමිණියහ. රටද මැසි රංචු නිසා නාස්ති විය. එවිට පාරාවෝ මෝසෙස් හා ආරෝන් කැඳවා යන්න. නුඹලා මේ දේශයේහිම නුඹලාගේ දෙවියන් වහන්සේට පුද පූජා ඔප්පු කරන්නයි කීය. මෝසෙස් පිළිතුරු දෙමින් එසේ කිරීම හරි නැත. මන්ද අපේ දෙවි සමිඳුරන් වහන්සේට අප පූජා කරන සතුන් මෙසර වාසීන්ට පිළිකුලක් වන බැවිනි. හොඳයි. ඔවුන්ගේ ඇස් ඉදිරියේහිම ඔවුන් පිළිකුලක් මෙන් සලකන පූජා අප ඔප්පු කළොත් ඔවුන් අපට ගල් ගසන්නේ නැද්ද? අපේ දෙවි සමිඳුරන් වහන්සේ අපට අනකල පරිදි අපි 3 දවසක දුර පාලුකරයට ගොස් උන්වහන්සේට පුද පූජා ඔප්පු කරන්නෙමුයි කීය. එවිට පාරාවෝ කතා කොට පාලුකරයේදී නුඹලාගේ දෙවි සමිඳුරන් වහන්සේට පුද පූජා ඔප්පු කරන පිණිස නුඹලා බොහෝ දුර නොයන්නෙහු නම් මම නුඹලාට යන්න අවසර දෙමි. මා වෙනුවෙන්ද යාඥා කරන්නයි කීවේය. මෝසෙස් ඊට උත්තර දෙමින් මෙන්න මා ඔබ වෙතින් ගිය කෙනෙහිම එට පාරාවෝගෙන්ද නිලධාරීන්ගෙන්ද සෙනගගෙන්ද මැසිරංචු පලා යන ලෙස මම සමිඳුරන් වහන්සේට යාඥා කරන්නෙමි. ඒත් සමිඳුරන් වහන්සේට පුද පූජා ඔප්පු කරන පිණිස සෙනඟට යන්න අවසර නොදෙන ලෙස පාරාවෝ කපටි කමෙන් තවදුරටත් ක්‍රියා නොකළ යුතුයයි කීවේය. මෝසෙස් පාරාවෝ වෙතින් ඉවතට ගොස් සමිඳුරන් වහන්සේට යාඥා කළේය. උන්වහන්සේ ඔහු ඉල්ලූ ලෙස ඉටු කරමින් පාරාවෝගෙන්ද ඔහුගේ නිලධාරීන්ගෙන්ද ඔහුගේ සෙනගගෙන්ද මැසි රංචු පහ කළසේක. එවිට එකෙක්වත් ඉතිරි නොවීය. ඒත් පාරාවෝ මේ වතාවේද තම සිත දැඩි කරගනිමින් සෙනඟට යන්න අවසර නොදුන්නේය. 9 වන පරිච්ඡේදය. 5 වන වසංගතය. ගව සම්පත් වෙනසීම. සමිඳුරන් වහන්සේ මෝසෙස්ට කතා කොට පාරාවෝ වෙත ගොස් ඔහු අමතා මා හේබ්‍රේවරුන්ගේ දෙවි සමිඳුරන් වහන්සේගේ පණිවිඩය මේ යයි කියන්න. මාහට නමස්කාර කරන පිණිස යන්නට මාගේ සෙනඟට යන්න අවසර දෙන්න. ඔබ ඔවුන්ට යන්න අවසර නොදී තවදුරටත් ඔවුන් වැළකුවහොත් මෙන්න කෙතෙහි සිටින ඔබේ ගව සම්පත් වන අසුන්ට හා කොටලුවන්ටද ඔටුවන්ට හා ගොනුන්ටද බැටළුවන්ටද සමිඳුරන් වහන්සේගේ හස්තය ඉතා බිහිසුණු වසංගතයකින් පහර දෙන්නේය. ඒත් සමිඳුරන් වහන්සේ වන මම ඊශ්‍රායෙල් ජනයාගේ ගවයන් හා මිස්රවාසීන්ගේ ගවයන් අතර වෙනසක් දක්වන්නෙමි. ඊශ්‍රායෙල් ජනයා සතු මුළු ගව සම්පතින් එක සතෙක්වත් නොමැරෙන්නේය. තවද උන්වහන්සේ වේලාවක් නියම කරමින් හෙට සමිඳුරන් වහන්සේ මේ දේ මේ රටේ ඉටු කරනු ඇතැයි වදාළසේක. පසුදින උන්වහන්සේ එලෙස කළසේක. එවිට මිස්රයේ ගව සම්පත මුළුමනින්ම වෙනසිනි. එහෙත් ඊශ්‍රායෙල් ජනයාගේ ගව සම්පතින් එකෙක්වත් නොමලේය. පාරාවෝ පණිවිඩකාරයන් ලැබූ විට ඊශ්‍රායෙල් ජනයාගේ ගව සම්පතින් එකෙකුවත් නොමල බව දිටීය. එහෙත් ඔවුන්ගේ සිත දැඩි වූයෙන් ඔහු සෙනඟට යන්න අවසර නොදුන්නේය. 6 වන වසංගතය. ගඩු උවදුර. සමිඳුරන් වහන්සේ මෝසෙස්ට හා ආරෝන්ට කතා කොට උදුනින් අලු අහුරක් ගන්න. පාරාවෝ බලා සිටියේදී මෝසෙස් ඒවා අහසට විසි කළ යුතුය. එවිට ඒවා මුළු මිස්ර දේශේ පුරා සිහින් දූලි වී මිස්ර දේශයේ සිටින මිනිසුන් හා මුර්ගයන් මත වන සහිත ගඩු ඇති කරන්නේ යයි වදාළසේක. ඔහු උදුනින් අලුගෙන පාරාවෝ ඉදිරිපිට සිට ගත්හ. එවිට මෝසෙස් අහස දෙසට එය විසි කළ විට එය මිනිසුන් හා මුර්ගයන් මත වන සහිත ගඩු ඇති කළේය. එවිට ගඩු නිසා
ඉන්ද්‍රජාලිකයින්ට මෝසෙස් ඉදිරිපිට සිට ගන්නට නොහැකි විය. මන්ද ඉන්ද්‍රජාලිකයින් හා මිස්රවාසීන් සියල්ලන් මත ගඩු හට ගැනිනි. ඒත් සමිඳනන් වහන්සේ පාරාවෝගේ සිත දැඩි කළ සේක. උන්වහන්සේ මෝසෙස්ට වදාළ පරිදි ඔහු ඔවුන්ගේ දේ සැලකුවේ නැත. සත්වන වසංගතය ගල් වර්ෂා උවදුර සමිඳනන් වහන්සේ මෝසෙස්ට කතාකොට අලුයම නැගිට පාරාවෝ ඉදිරියට ගොස් ඔහු අමතා හෙබ්‍රෙවරුන්ගේ පිරිසමිඳනන් වහන්සේගේ පණිවිඩය මේ ඇයි කියන්න. එනම් මාහට නමස්කාර කරන පිණිස යන්නට මාගේ සෙනඟට අවසර දෙන්න. එමන්ද මම මේ වතාවේ ඔබ පිටද ඔබේ නිලධාරීන් හා සෙනඟ පිටද වසංගත සියල්ලම එවන්නෙමි. එවිට මුළු මෙහි පිට මාවැනි අන් කෙනෙකු නැති බව ඔබ දැනගන්නෙහිය. මම අතදිගු කොට ඔබටද ඔබේ සෙනඟටද ලෙඩ රෝග වලින් පහර දුනිමි නම් ඔබ පොළොවින් තුරන් වී යන්නට ඉඩ තිබිනි. එහෙත් ඔබට මාගේ බල පරාක්‍රමය පෙන්වන පිණිසත් මාගේ නාමය මුළු ලෝකේ පුරා ප්‍රකාශ වෙන පිණිසත් ඔබට ජීවත් වන්නට ඉඩ හැරියෙමි. එහෙත් ඔබ තවමත් මාගේ සෙනඟට විරුද්ධව අහංකාර කම්පාමින් ඔවුන්ට යන්නට අවසර නොදෙන්නේය. බලන්න, හෙට මේ වේලාවට පමණ මිස්රයේ ආරම්භයේ සිට අද දක්වා එහි නොවූ විරු එදා දරුණු ගල් වර්ෂාවක් මම වස්වන්නෙමි. එබැවින් දැන් ඉතින් පණිවිඩ යවා කෙත්වල සිටින ගව සම්පතට හා නොඹ සතු සියල්ලන්ට ආරක්ෂාව සලසන්න. ගෙට නොගෙන් පාගෙන කෙත්වල සිටින සියලු මිනිසුන් හා සතුන් පිට ගල් වැස්ස වැටේ. ඔවුහු නසින්නෝ යයි වදාළ සේක. පාරාවෝගේ නිලධාරින් අතර සමිඳනන් වහන්සේගේ වචනයට බිය වූ සමහරයි තමන්ගේ පහළුන් හා ගව සම්පත් ගෙවලට ගත්හ. ඒත් සමිඳනන් වහන්සේගේ වචනය නොතකූ අය තම පහළුන් හා ගම සම්පත් කෙත්වලම සිටින්නට හැරියෝය. එවිට සමිඳනන් වහන්සේ මෝසෙස්ට කතාකොට මුළු මිස්ර දේශය පුරා ගල් වර්ෂාව වැස මුළු මිස්ර දේශයේ සිටින මිනිසුන් හා මෘගයන්ද කෙතෙහි සෑම පැලෑටිද මත එය වැටෙන පිණිස ඔබේ අත අහස දෙසට දිගු කරන්නයි වදාළ සේක. ඔහු තම සැරයටිය අහස දෙසට දිගු කළ විට සමිඳනන් වහන්සේ මේඝ ගර්ජනාද ගල් වර්ෂාද එවූ සේක. පොළව මත ගිනිපත්ද විය. මුළු මිස්ර දේශයටම උන්වහන්සේ ගල් වර්ෂාව වැටෙන්නට සැලසූ සේක. මෙලෙස ඉතා වේගවත් ලෙස ගල් වර්ෂාද ගල් වර්ෂා සමග විදුලි කෙටීම්ද විය. මෙවැන්නක් මුළු මිස්ර දේශය පුරා එම රට ජාතියක් වූ දින සිට කවදාවත් සිදු නොවිනි. ගල් වර්ෂාව මුළු මිස්ර දේශය පුරා කෙතේ සිටි සියලු මිනිසුන්ට හා මුර්ගයන්ට පහර දුනි. තවද ඒ කෙතෙහි වූ පැලෑටි සියල්ලටද පහර දෙමින් එහි වූ ගස් සියල්ලද නිද දැමීය. එහෙත් ඊශ්‍රායෙල් ජනයා විසූ ගෝෂෙන් දේශයෙහි පමණක් ගල් වර්ෂාව නොවීය. එවිට පාරාවෝ පණිවිඩ යවා මෝසෙස් හා ආරෝන් කැඳවා ඔවුන්ට කතා කොට මෙවර මම පව් කෙලෙමි. සමිඳනන් වහන්සේ කළ දේ හරිය. මාගේ සෙනඟත් මාත් කළ දේ වැරදිය. අහස් ගිගුරුම සහ ගල් වර්ෂාව නවත්වන ලෙස සමිඳනන් වහන්සේට යාඥා කරන්න. මමද නුඹලාට යන්න අවසර දෙමි. නුඹලා තවත් මෙහි නැවතීම වුමනා නැතයි කීය. මෝසෙස් ඔහුට උත්තර දෙමින් මම නුවරින් පිටත ගිය කෙනෙහිම සමිඳනන් වහන්සේ වෙත මාගේ අත ඔසවමි. මෙහි තලයේ සමිඳනන් වහන්සේට අයිති බව දැනගනු පිණිස අහස් ගිගුරුම් නවතිනු ඇත. ගල් වර්ෂාවද තවත් ඇති නොවේ. ඒත් ඔබත් ඔබේ නිලධාරීනුත් තවම දෙවි සමිඳනන් වහන්සේට බිය නොවන බව මම දනිමියයි කීවේය. එවකට යව පැසමින් තිබුණු නිසාත් අන පීදමින් තිබුණු නිසාත් හන සහ යව වෙනසිනි. ඒ තිරිඟු හා තනහල් පවමාවී පීදෙන බැවින් ඒවා නොවෙනසිනි. මෝසෙස් පාරාවෝ වෙතින් අහක් වී නුවරින් පිටත ගොස් සමිඳනන් වහන්සේ වෙත අත් එසවීය. මේඝ ගර්ජනා හා ගල් වර්ෂා නැවතිනි. වැස්සද පොළව මත නොවැටිනි. වැස්සත් ගල් වර්ෂාවත් මේඝ ගර්ජනාවත් නැවතුණු බව පාරාවෝ දුටු කල ඔහු නැවත පව් කෙලෙන් ඔහුද නිලධාරියහුද තම සිත් දැඩි කොට ගත්හ. පාරාවෝගේ සිත දැඩි විය. සමිඳනන් වහන්සේ මෝසෙස්ට වදාළ පරිදි ඔහු ඊශ්‍රායෙල් ජනයාට යන්න අවසර නොදුන්නේය. දසවන පරිච්ඡේදය. අටවන වසංගතය. පළඟැටි උවදුර. සමිඳනන් වහන්සේ මෝසෙස්ට කතා කොට පාරාවෝ වෙත යන්න. මා ඔහුගේ සිතද ඔහුගේ නිලධාරීන්ගේ සිත්ද දැඩි කළේ
ඔවුන් මැද මාගේ මේ හාස්කම් පාන පිණිසය. ඇරත් මිසරයට මා සමච්චල් කළ සැටිද ඔවුන් මැද මා සිදු කළ හාස්කම්ද නුඹ නුඹේ පුතුන්ටත් පුතුන්ගේ පුතුන්ටත් කියනු පිණිසය. එපිට මා සමිතනන් වහන්සේ බව නුඹලා සැම දැනගන්නු යයි වදාළ සේක. මෝසෙස් හා ආරොන් පාරාවෝ වෙත පැමිණ ඔහුට කතාකොට හෙබ්‍රවරුන්ගේ දෙවි සමිතනන් වහන්සේගේ පණිවිඩය මේය. එනම් ඔබ කොපමණ කාලයක් මට යටත්වීම ප්‍රතික්ෂේප කරන්නෙහිද? මාහට බැඳුම් පිදුම් කරන පිණිස යන්නට මාගේ සෙනඟට අවසර දෙන්න. ඒ සෙනඟට යන්න අවසර නොදුන්නොත් මම හෙට ඔබේ රටට පළඟැටියන් ගෙනෙන්නෙමි. පොළව නොපෙනී යන තරමටම උන් පොළොව තලය වසා ගනු ඇත. ගල් වර්ෂාවෙන් බේරී ඔබට ඉදිරි වූ සෙස්සද කෙතෙහි ඔබේ ප්‍රයෝජනය සඳහා වැඩෙන සෑම ගහක්ද උන් කා දමනු ඇත. ඔබේ මාලිගාද ඔබේ නිලධාරීන්ගේ ගෙවල්ද මිස්ර වැසි සියල්ලන්ගේ ගෙවල්ද ඔවුන්ගෙන් පිරී යන්නේය. ඔබේ පියවරුන්වත් පියවරුන්ගේ පියවරුන්වත් ඔවුන් මෙරට පදිංචි වූ දින පටන් අද දක්වා මෙවැන්නක් දකින්නට නැතැයි කීහ. එන්පසු ඔහු පාරාවෝ වෙතින් හැරී යන්න ගියෝය. එවිට පාරාවෝගේ නිලධාරීන් ඔහු අමතමින් මේ මිනිසා කෙතරම් කාලයක් අපට හිරිහැර කරන්න යන්නේද? ඔවුන්ගේ දෙවි සමිඳුරන් වහන්සේට වැඳුම් පිදුම් කරන පිණිස සෙනඟට යන්න හරින්න. මිසරය වෙනසී යන බව ඔබ නොදැන්නේද යසූහ. මෝසෙස් හා ආරොන් පාරාවෝ වෙත නැවත ගෙනනු ලැබූහ. පාරාවෝ ඔවුන්ට කතා කොට නුඹලාට යන්න පුළුවන. ගොස් නුඹලාගේ දෙවි සමිඳුරන් වහන්සේට වැඳුම් පිදුම් කරන්න. එහෙත් යන අය කවුරුදැයි ඇසුවේය. මෝසෙස් උත්තර දෙමින් අප විසින් සමිඳුරන් වහන්සේට මංගල්‍යයක් පැවැත්විය යුතු නිසා අපේ බාලයන් සහ මහල්ලන්ද අපේ පුතුන් සහ දූවරුන්ද අපේ එළු බැටළු සහ කවපට්ටිද අපි සමග යන්නෙමුයි කීවේය. එවිට ඔහු ඔවුන් නමතා නුඹලාටද විවිහිටයි. ඒ දරුදැරියන් හා ස්ත්‍රීන් සමග යන්නට මම අවසර නොදෙමි. නුඹලා නපුරක් කරන්න යන බව පෙනේ. ඊට ඉඩ නොදෙනු ඇත. දැන් ඉතින් නුඹලා පිරිමි පක්ෂයේ ගොස් සමිඳුරන් වහන්සේට වැඳුම් පිදුම් කරන්න. නුඹලාට ඕමනා කළේ එය නොවේද කියා තමා වෙතින් ඔවුන් පන්නා දැමීය. එවිට සමිඳුරන් වහන්සේ මෝසෙස්ට කතා කොට පළඟැටියන් එන පිණිස මිස්ර දේශය දෙස ඔබේ අත දෙකු කරන්න. ඔන් මිස්ර දේශයට වැදී රටේ ඇති සෑම පැලෑටියක්ද ගල් වර්ෂාවෙන් බේරී ඉදිරි වූ සියල්ලද කාදමනු ඇතැයි වදාළ සේක. මෝසෙස්ද මිස්ර දේශය දෙස තම සැරයටිය එසවීය. එවිට සමිඳුරන් වහන්සේ එදින මුළු දිවා රැ දෙකෙහි මිස්ර දේශය පුරා පෙරදිගින් සුළඟ කමන්නට සැලසූ සේක. පහන් වූ විට පෙරදිගින් හැමූ සුළඟ පළඟැටියන් ගෙනාවේය. උන් මුළු මිස්ර දේශයට වැදී මුළු රට පුරා පැතිර ගියහ. එවැනි විශාල පළඟැටි රංචුවක් ඊට කලින් නම් නොවිය. මතුද නොවනු ඇත. උන් මුළු පොළොව තලයම වසාගත් බැවින් රට අඳුරු විය. උන් මිහිපිට වූ පැලෑටි සියල්ලද ගල් වර්ෂාවෙන් බේරුණු ගස්වල කිඩි සියල්ලද ආදැමුහ. මෙලෙස මිස්ර දේශය පුරා ගසක අමු කොළයක්වත් කෙතක පැලෑටියක්වත් ඉතිරි නොවිය. එවිට පාරාවෝ මෝසෙස් හා ආරෝන් වහා කැඳවා නොබලාගේ දෙවි සමිඳුරන් වහන්සේටද නොබලාටද විරුද්ධව මම පව් කළෙමි. දැන් ඉතින් කරුණාකර මේ අන්තිම වතාවට මාගේ පාපයට කමාවෙයි මේ මාරක වසංගතය මගින් ඉවත් කරන ලෙස නොබලාගේ දෙවියන් වහන්සේට යාඥා කරන්නයි කීය. මෝසෙස්ද පාරාවෝ වෙතින් ගොස් සමිඳුරන් වහන්සේට යාඥා කළේය. සමිඳුරන් වහන්සේ අපරදිගින් වේගවත් සුළඟක් හමන්නට සැලසූ සේක. එය පළඟැටියන් ගසාගෙන ගොස් උන් රතු මුහුදට දැමීය. ඉන්පසු මිස්ර දේශය පුරා එක පළඟැටියෙක්වත් ඉතිරි නොවිය. ඒත් සමිඳුරන් වහන්සේ පාරාවෝගේ සිත දැඩි කළ සේක. පාරාවෝ ඊශ්‍රායෙල් ජනයාට යන්නට අවසර නොදුන්නේය. නවවන වසංගතය ගණඳුරු උවදුර. සමිඳුරන් වහන්සේ මෝසෙස්ට කතා කොට අහස දෙසට අත දෙකු කරන්න. එවිට අන්ධකාරයක් අතගා බලන්න හැකි තරම් ඝනාන්ධකාරයක් මිස්ර දේශය වසාගන්නේ වදාළ සේක. මෝසෙස්ද අහස දෙසට තම අත දෙකු කළ විට 3 දිනක් පුරා මුළු මිස්ර දේශයෙහි ඝනාන්ධකාරයක් ඇති විය. එවිට 3 දිනක් පුරා ඔවුන්ට එකිනෙකා නොපෙනී ගොස් ඔවුහු සිටි තැනම නොසෙල්වී සිටියහ. ඒත් මුළු ඊශ්‍රායෙල් ජනතාවට තමන් විසූ තැන්වල ආලෝකය ඇති විය. එවිට පාරාවෝ මෝසෙස් කැඳවා ජන්න සමිඳුරන් වහන්සේට වැඳුම් පිදුම් කරන්න. ඔබේ දරුදැරියන්ට හා ස්ත්‍රීන්ට පවා යෑමට අවසර දෙමි.
එළු බැටළු හා ගවපට්ටි පමණක් මෙහි නවතාලන්නයි කීවේය. මෝසෙස් එවිට ඔහුට උත්තර දෙමින් අප සමිඳනන් වහන්සේට පුද පූජා කරන පිණිස ඔබ අපට යාග හා දවන්න පඬුරු දිය යුතුය. එබැවින් අපගේ ගව සම්පතද අප සමග යා යුතුය. එක සතෙකුවත් මෙහි ඉතුරු නොකරනු ඇත. අප එහි යනතෙක් සමිඳනන් වහන්සේට කුමකින් බැඳුම් පිදුම් කළ යුතුද කියා අපි නොදැනමුයි කීය. ඒත් සමිඳනන් වහන්සේ පාරාවෝගේ සිත දැඩි කළ සේක. පාරාවෝ ඔවුන්ට යන්න අවසර නොදුන්නේය. ඔහු මෝසෙස්ට කතා කොට මෙතනින් පලා යන්න. මින් පසු නම් මා ඉදිරියට නොවෙන්නට මරා ගන්න. මා නුඹ දකින්නේ කවර දිනකද එදින නුඹ නසිනු ඇතැයි කීය. ඔබ කියන ලෙසම වේවා. මෙන් පසු මම නම් ඔබේ මුහුණ නොදකින්නෙමි මෝසෙස් උත්තර දුන්නේය.